Hello guys, ඉතින් අද ඉතින් ආයෙ සුපිරි වීඩියෝ එකක් කරන්නට. ඉතින් අද කරන්න යන්නේ අద్භූත කැලෑ බලන්න. ඉතින් මං දැන් ගෙදර ඉඳලා මේ යන ගමන් අර තියෙන්නේ මහා පාර අර එහා පැත්තේ. මං ගෙදර ඉඳලා මේ එන ගමන් දැන් ඉන්නේ. මේ අපේ යාළුවෙක් කිව්වා කැලෑ ගෙට එහා පැත්තේ තියෙන කැලෑක් ඒකේ මේ රෑට හොර්මන් කෑ ගහනවා කියලා ඇහුණා. එයාට ඇහෙනවලු. එයාට එයාලගේ පවුල සේෆ් තමයි. දැන් මං යන්නේ කැලෑව බලන්න. එයාලා ගෙදරට යන්නේ නෑ මං. දැන් අපි කැලෑවට යන්නේ පාරක් දන්නේ නෑ. මේ නෑ මං ඔයාලට පෙන්නන ප්ලේස් එක. දැන් අපි මේ තියෙන්නේ එයාලගේ වත්ත. එයාලගේ වත්තෙන් එහා පැත්ත තමයි කැලේ තියෙන්නේ. ඉතින් ගායිස් අර තියෙන්නේ එයාලා ගෙදර. මේ තියෙන්නේ ඉතින් කැලෑව. ඔයාලට පේනවා ඇති කැලෑව. කැලෑව කියන්නේ ඉතින් අර තේ ගස් තුනක් පේනවනේ ඔයාලට එන්නේ ඒ කැලෑව තමයි. ඒ කැලෑව. ඔය පේන්නේ අන්න අර තියෙන්නේ කැලෑව. ඔන්න ඕක තමයි කැලෑව. ඉතින් ගයිස් දැන් මං එතනට යන්න ඕනේ. එතන පොඩ්ඩක් වෙලා ඉඳලා එතන වෙච්ච විස්තරේ කියන්න ඕනේ නේ ඔයාලට. යන්කෝ අපි දැන් යන්. ඉතින් ගයිස් මං දැන් යන ගමන් ඉන්නේ. එතන ඔයාලා පේනවා ඇති හෙන එක යන්නේ කැලයක් මැද එයාලගේ කැලේ මැදින් යන්නේ. මටත් ගහයි දන්නේ නෑ. දැන් හවස 5ට විතර ඇති සීන් එක යන්නේ. ඉතින් ගයිස් මේ කැලෑවල තියෙනවා. අපි එහෙනම් ළඟට ගිහිල්ලා හම්බෙමු. ඉතින් යාළුවනේ මං දැන් ඒ කැලෑවට ආවා. මෙන්න මේ තියෙන මේ තමයි කැලෑව. ඒක දැන් පේනවනේ ඒකේ අඳුර. ඉතින් පේනවා ඇති ගයිස් ඔයාලට මේ කැලෑව. අපි එහෙනම් ඇතුළට ගිහිල්ලා හම්බෙමු. මේ තියෙන මෙහෙ හොඳට එළිය තියෙනවා. මෙහෙ කළුවරයි. පේනවනේ වෙනස. අద్භූත කැලෑවක් කියන්නේ නිකන්ද මං. මේ ගයිස් මෙන්න ඔයාලට මං බොරු කරන්නේ නෑ. අద్භූත කැලෑව ඉතින් සුපිරි කියලා. මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලට පේනවා ඉතින් මේකේ ඇතුළටම යන තව. ගයිස් මම මේකේ ඇත්ත සීන් එක කියන්නම්. මේකේ එක ගෑනු කෙනෙක් ඉතින් බෙල්ලේ වැල දාගෙන මැරිලා. ඒක තමයි සීන් එක. මේ ඒ කෙනා මේකේ හොල්මන් කරනවලු. එයාලට ඇහෙනවලු රෑ වෙනකොට තමයි සීන් එක එන්නේ. මං රෑට එන්නම්. ඉතින් යාළුවනේ මම මේකේ තව පොඩ්ඩක් එහාට ගිහලා බලන්නම් මේකේ. ඒක මෙතනම මිනිහත් වල දාලා තියෙන්නේ. ඒ කට්ටිය කියවුවේ ඒ ගෙදර කට්ටිය. ගායිස් මේකේ අර ගායිස්. ඉතින් ගායිස් මං ඔයාලට මේකේ ලුක් එක පෙන්නන්නම් ඉන්න පොඩ්ඩක්. තියෙන්නේ ගායිස් ඒකේ කොහොමද? මේක ඉතින් ඇත්තටම බෙල්ල වල දාගෙන ගෑනු කෙනෙක් මැරිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ ඇලකුත් යනවා පොඩි. මේකේ ලොකු නයෙක් ඉන්නවලු. එයාට දැකලත් තියෙනවා. ඉතින් යාළුවනේ මං තව පොඩ්ඩක් මේ මෙහෙට ගිහිල්ලා පේනවා ඇති මේක අම්මු කැලයක් මේක. පේනවා ඇති ඒ ගෙදර කට්ටිය කිව්වේ. පේනවා ඇති ඔයාලට ඉතින් මං බොරු කියන්නේ නෑ කවදාවත් ගායිස් ඔයාලට. පේනවා ඇති අරහට යන්න බෑ මට බයයි. මං තනියම නේ ආවේ ගායිස්. ඉතින් මගේ දැන්ම හොල්මන් වීඩියෝ එක බලුවේ නැත්තම් ඒකත් බලලා මේක බලන්න අහනේ. ඔයාලට පේනවා ඇති අර තියෙන්නේ එයාලා ගෙදර. පේන්නේ නැතුව ඇති. එහෙනම් ගායිස් අද වීඩියෝ එක සුපිරි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙන්න මේ අద్භූත කැලෑවේ රෑක් ඉන්න වීඩියෝ එකකුත් මං ගේනවා. එහෙනම්.